මේ ප්‍රයෝග සම්පත්තිය කියන එක, ඒ කියන්නේ උත්සාහය වීරිය කියලා කියන එකට පුළුවන් බොහෝමයක් කර්ම විපාක තල්ලු කරලා දාන්න. හොල්ලන්න බැරි කර්ම විපාක තියෙනවා. ඒවට ඉතින් කොහොමදක් ගොදුරු වෙනවා. ඇතන් කර්ම විපාක තියෙනවා. උත්සාහය වීරිය නුවණ උපාය කියන එකෙන් තල්ලු කර දාන්න පුළුවන්. තල්ලු කර දාන්න පුළුවන්. ඉතින් ඒ නිසා අදත් අපි ඒ වගේ කාරණාවක් කතා කරගමු. ඒ තමයි දැන් අපේ ජීවිතේ තියෙන එකම පිළිසරණ තමයි මේ තුනුරුවන් සරණ. ඉතින් තෙරුවන් සරණ ගිය කෙනාට තියෙන ඊළඟ සංවරය තමයි පංචශීලය. නමුත් මෙච්චර කාලයක් බණ අහනවා, මෙච්චර කාලයක් උපතින්ම බෞද්ධ වෙලා ඉන්නවා බොහෝ අය. තවම තෙරුවන් සරණයි පන්සිල් පද පහේ රැක ගන්න බෑ. පෙලක් අයට පන්සිල් පද පහ රකින්න හිතෙනවා. ඒ ආසාව තිබ්බ පළියට ඒ පන්සිල් පද පහ රැක ගන්න බෑ. දැන් මේ ප්‍රශ්නෙට මොකද්ද උත්තරේ? මේක තමයි අද අපි සාකච්ඡා කරන්නේ. මේ ලෝකේ මිනිසෙන්ට ගරු කරන්නේ මේ ලෝකේ සීලය කියන එක ශ්‍රේෂ්ඨ දෙයක්. සීලය නිසා. දැන් බලන්න ඉස්සර බුදුරජාණන් වහන්සේ කාලේ කොසෝ රජුරුවන්ගේ හොඳ නුවණැති පුරෝහිතෙක් හිටියා. රජුරු හරියට සංග්‍රහ කරනවා. උදව් කරන උපකාර කරනවා මේ පුරෝහිතතුමාට. නමුත් පුරෝහිතයා කල්පනා කළා රජුරුව මගේ දක්ෂතාවයටද මේ සංග්‍රහ කරන්නේ මොකටද මේ නැත්නම් මගේ සිල්වත් බවටද කියලා බලන්න ඕන කියලා ගබඩාව ළඟින් යන ගමන් රංකහවණුවක් අරගෙන ගියා. වැඩ කියන්නේ රාජකාරී ඉවරලා යනකොට. ඉතින් ගබඩා බාර මිනිස්සයා දැක්ක මේක. දැකලා පුරෝහිතතුමාට ගෞරවයෙන් නිහඬව හිටියා. දෙවෙනි දවසෙත් යන ගමන් රංකහවණුවක්. දැන් මෙයාට අවුල්. මොකද මේ රාජමාලිගාවෙන් මෙහෙම අරන් යන්නේ. තුන්වෙනි දවසෙත් අහුරක් ගන්නකොටම අරයා පොල්ලක් කරගෙන ඇවිල්ලා තඩි බෑවා. තෝ පුරෝහිතයා වුණාට වැඩක් නැහැ. මේ මහා හොරේ රජගෙදර තියෙන දේ හොරා කනවා කියලා. රජුරු ඉදිරියට ගෙනාව රජතුමා. ටිකව රජතුමනි මේ හොරුත් එක්ක බඩු ඇල්ලුවා. මෙන්න මෙයා මේ පුරෝහිත කාමරට හිටියට ඔබතුමාට හොඳ මොන පෙන්න හිටියට මේක මහා පට්ට හොරෙක් කියලා. ඊට පස්සේ රජුරු බැලුවා බලන්න තමුසේ කරපු වැඩේ ඉතින් මට කරන්න දෙයක් නැහැ. මේ රාජ දඬුවම් නියෝග කරනවා කියලා. ඊට පස්සේ ඒ වෙලාවේ පුරෝහිතතුමා කිව්ව රජතුමනි මම හොරකම් කළා නෙවෙයි. මම පරීක්ෂාවක් කළා ඔබතුමා ඊළඟ මේ මිනිස්සු මට සංග්‍රහ කරන්නේ මගේ දක්ෂතාවයටද නැත්නම් සීලයටද කියලා. මට දැන් හොඳටම පැහැදිලි මේ ලෝකයා දැනගෙන හෝ නොදැනගෙන හෝ සීලයට ගරු කරනවා සත්කාර කරනවා කියලා. ඒ නිසා දැන් මට මේ හොරා කියන නමකුත් හම්බ වෙච්ච නිසා මට ගිහි ජීවිතෙන් ඇතිඵලක් නැහැ. ඔබතුමා අවසර දෙනවා නම් මම මහාන වෙනවා කියලා. කොසෝ රජුගේ මහාන වෙන්න කියලා. පැවිදි වුණා ටික කාලයකින් රහතන් වහන්සේ නමක් වුණා. මොන හොඳේ තිබ්බත් මොන දක්ෂතාවයේ තිබ්බත් සීලය කියන කාරණාවෙන් දුර්වල වෙච්ච ගමන් අපකීර්තිය පැතිරිලා යනවා සමාජයෙන් පිළිකුල් කරනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාලා ඉස්සරත් ඔහොම වුණා. මටත් හිතුණා ඉස්සර මේ ලෝකයේ මිනිස්සු සත්කාර කරන්නේ මිනිසුන්ගේ හැකියාවල් වලටද සිල්වත්කමටද කියලා බලන්න. ඒතර මමත් රජ කෙනෙක්ගේ පුරෝහිතෙක් වෙලා ඉඳින් ওই විදිහටම කහවණු අරන් ගියා. මේ මිනිස්සු මට තඩි බෑලා දන්වැල් දාගෙන රජුරෝ ළඟට මාව ඇදගෙන ගියා. ඇදගෙන යනකොට මම දැක්කා පාරේ අහිකුණ්ඩකෙක් සර්පෙක් අල්ලගෙන ණයෙක් අල්ලගෙන වලිගෙන් අදිනවා ඔළුවෙන් අල්ලනවා නටවනවා. ඉතින් මට කරුණාවක් ඉපදුනා. දැන් මාව ගැට ගහගෙන යනවා දන්වැලෙන්. ඉතින් අහිකුණ්ඩකයා දැකලා කියනවා "ඒයි එම්බල මිනිස. ඔය විසගෝර සර්පයාව වලිගෙන් අල්ලලා ඔළුවෙන් අල්ල එහි මෙහි කරන්න එපා. උඹට දෂ්ට කරයි. අනිතක ඔය සතාට කරදර කරන්න එපා." එතකොට අර අහිකුණ්ඩයා කියනවා "ඒයි තමන් වැරද්දක් කළා මේ දන්වැල් වලින් ගැට ගහගෙන තෝ යනවා මදිවට මේ හොරකම් කරලා හොරෙක් විදිහට එනවද යකෝ මටත් උපදෙස් දෙන්න. තොට වැඩිය හොඳයි මේ සර්පයා. මේ සර්පයා මං කවදාවත් මොනවක් කළත් මට දෂ්ට කරන්නේ නැහැ. මේක සිල්වන්තයෙක්. තෝ හොරෙක් නේ කිව්වා.
එතකොට බෝධිසත්වයන් හිතුණා කියනවා දෂ්ට නොකිරීම, හිංසා නොකිරීම කියන කාරණාවෙන් සර්පයත් සීලවන්තයි කියන නම වැටුණා. ඉතින් රජුරෝ ළඟට ගිහිල්ලා මේ කාරණාව නිරවුල් කරගෙන එතුමා තපස් රකින්න ගිහිල්ලා ධ්‍යාන උපද්දවගෙන බඹලෝ යනවා. එතකොට මේ ලෝකයේ ශ්‍රේෂ්ඨ දේ සීලය. දැන් ඔයාලා හිතන්න ඔයාලා ගෙදර ළමයි 4-5 දෙනෙක් ඉන්නවා. එක්කෙනෙක් හොඳටම ඉගෙනගෙන උගතෙක්. හැබැයි උගතෙක් වුණාට මේ පස්පව් දස කුසල් කරනවා. තව එක්කෙනෙක් ඉන්නවා ඒකත් උගතේ. එයා සම්පූර්ණ වැරදි කාම සේවනයක රට වටේ බවලත්ව ඉන්නවා. ඊට පස්සේ තව උගතෙක් ඉන්නවා. ඒක කටහුවට බොනවා. ගෙවල් දොරවල් වල වැඩ කරගෙන කුඹුරු වත පිටි වැඩ කරගෙන සීලවන්ත පන්සිල් රකින්න දරුවෙක් ඉන්නවා. ඔයාලගේ ජීවිතේ සනසන්නේ. ඔයාලගේ හිතේ ඇත්තටම ගෞරවය තියෙන්නේ කොයි දරුවා ගැනද? අර අහිංසක පන්සිල් රැකගෙන ඉන්න මිනිස්සයා ගැන. මිනිස්සු බයෙන් සැකක් නැතුව ගෞරවයෙන් ඇසුරු කරන්න ওই චරිත ටිකෙන් කවුද? අර සීලවන්ත කෙනා. රටේ රජෙක් වුණත් දුස්සීලයින. දැන් මේ අපේ රටවල් වල රජවරුන්ට ගරු නොකරන්නේ, පාලකයන්ට ගරු නොකරන්නේ. පාලකයන්ගේ උගත්කම් මුල් කරගෙනද එහෙම නැත්නම් පාලකයන්ගේ දුස්සීලකම් නිසාද? හොරා කිය ඔක්කොම එක එකාට බැන ගන්නවා. එක්කෙනෙකුට එක්කෙනෙක් ගරු කරන්නේ. පාලකයන්ට ගරු කරනවද කියලා බලන්නකෝ. එකෙකුට එකෙක් ගරු කරන්නේ. ඇයි උගත්කම නැතුවද? ඔය එක එක මහාචාර්ය පට්ටම්, කතිකාචාර්ය පට්ටම්, උපාධි පට්ටම්, ඊළඟට ඔය එක එක දොස්තරවරු, ඉංජිනේරුවරු, නීතිඥයෝ, ඔය වගේ එක එක තනතුරු දරන උගත්කම් තියෙන උපාධි තියෙන මිනිස්සු ඉන්නේ. නමුත් ඔක්කොටම බයිනවනේ හොරා කියලා. එකෙකුට එකෙක් ගරු කරන්නේ නැහැනේ. මේ ලෝකේ ගෞරවය කියන එක තියෙන්නේ සීලියත් එක්ක. වන්දනීය පූජනීය ගරුතර සීලවන්ත සුපේසල ශික්ෂාකාමී ගරුතර මහා සංඝරත්නයේ ලෝකෙ වැඩි ඉන්නවා. ඉතින් ලෝකයක් හිස නමනවනේ. ඒ පූජනීය සුපූජනීය සීලවන්ත ගුණවන්ත ගරුට්ටහනීය ඒ සංගරුවන් වහන්සේලා ළඟ. ඉතින් උන්වහන්සේලාගේ අතිනොත් මේ එක එක දෝෂ අඩුපාඩු වුණ ගමන් ඒ හාමුදුරන්ට බයිනවා. ඒතර මේ ලෝකේ මිනිසයන්ගේ ගෞරවය ඊළඟට පූජනීය බව ඍජුවම ඉලක්ක වෙලා තියෙන සීලවන්ත බව කියන එකට. ඒතකොට ඒ නිසා ඔයාලගේ ජීවිතේ පූජනීය ජීවිතයක්, ගරු කළ යුතු ජීවිතයක්, වැදගත් ජීවිතයක් බවට පත් වෙන්නේ ඔබට තෙරුවන් සරණ පංචශීලයේ ආරක්ෂා කරගන්න පුළුවන් වුණොත්. නමුත් මේක අමාරු වෙලා තියෙනවා. මිනිස්සුන්ට බොරු කියනව නෙවෙයි කියවෙනවා වගේ එකක් වෙනවා. ඊළඟට සමහර අයට සල්ලාලකම් නතර කරගන්න බෑ. බේබදුකම් නතර කරගන්න බෑ. ඉතින් මේකෙන් ගැලවෙන්න මූලිකම දේ තමයි Tamanට උවමනාවක් තියෙන්න ඕන. මට මැරෙන්න කලින් පන්සිල් පද පහවත් රැක ගන්න පුළුවන් වුණොත් හොඳයි කියන උවමනාව තියෙන්න ඕන. චන්දං ජනේති. ඊළඟට ඒ සඳහා උත්සාහයක් ගන්න ඕන. වායමති. විරියං ආරභති. වීරිය ආරම්භ කරන්න ඕන. චිත්තම් පග්ගන්හාති පදහති. සිත දැඩිව අදිෂ්ඨාණයෙන් ඉන්න ඕන මම මේ සිල්පද කඩන්නේ නැහැ කියලා. එහෙම තමයි මේ මනුස්සයාට ඔකෙන් නැගී හිටින්න පුළුවන්. නමුත් බුදුරජාණන් වහන්සේගේ මේ සීල ප්‍රතිපදාව විග්‍රහ කරන මහා කච්චාන මහරහතන් වහන්සේ මේ ගැන අමුතු අපූර්ව විස්තරයක් වදාළා. කච්චාන මහරහතන් වහන්සේ දේශනා කරනවා මේ සීලය කියන එක සමහර අයට උපතින් එනවා. ප්‍රකෘති සීලය. ඒතර උපතින් ආපු කෙනාට ඒ උපතින් ඉඳලම එයාට පොඩි කාලේ ඉඳලම එහෙම සුරාපානයට කැමැත්ත නැහැ. ඊළඟට සත්තු මරන්න කැමති නැහැ. හොරකම් කරන්න කැමති නැහැ. සල්ලාලකම් වලට කැමති නැහැ. බොරු කියන්නේ ඇත්ත කියනවා. ඒක උපතින් එනවා. ඒ වගේ උපතින් සීලවන්තකම කියන එක આવොත් ඒක ඉන්නේ සංසාරේ පිනත් එක්ක. සංසාරේ බොහෝ කාලයක් පුරුදු කරපු එකත් එක්ක කියනවා. එහෙම આવොත් එහෙම එයාට හරි ලේසි සිල් රකින්න එක. එයාට සිල් රකින්න එක අමාරු නෑ. හරි ලේසි එයාට. ඊළඟට සමහර අයට උපතින් එන්නේ නැහැ සීලේ. සමහර අයට සිල්වත් වෙන්න පුළුවන් සමාදන් වෙන්න ඕන.
එතකොට එයා පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරේ මජ්ජපම දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා සමාදන් වෙනවා. සමාදන් වුණොත් එයාට රකින්න පුළුවන්. ඒ නිසා අපිට සිල් රකින්න බෑ කියලා ප්‍රകൃති ස්වභාවයෙන් ඉඳගෙන එතනින් අඩිය පස්සට ගන්න එපා. සමාදන් වෙලා බලන්න. 100 වතාවක් කැඩෙනකොට 100 වතාවක් සමාදන් වෙන්න. සිල් රකින්න පුළුවන් එක්තරා විසඳුමක් තමයි නැවත නැවත සමාදන් වීම. ඒකට අපේ ජීවිතේ බහුතරයක් තියෙන්නේ අපි ප්‍රകൃතියෙන් සිල්වත් කම නෙමෙයි අපිට තියෙන්නේ. අපි සමාදන් වෙලා තමයි සිල්පදයක් රකින්නේ. එතකොට අනේ මම සීල් සමාදන් වුණානේ කියලා නිතර සිහි කරනවා. එතකොට ඒ නිසා ඔන්න දෙවෙනි විසඳුම තමයි සමාදන් වීම. ඒ සමහර මිනිස්සු කියනවා කොච්චර සමාදන් වුණත් ඉතින් උඹලා රකින්නේ සීලයක් නැහැ. උඹලා මොකටද සීල් රකින්නේ? මම දැක්කා මේ තවක් කවුද කෙනෙක් දාලා තියෙනවා මේ විස්තරයක් මේ මං පන්සිල් රකින්නේ නැති නිසා මං සමාදන් වෙන්නේ නැහැ. සමහර අය මගේ අතින් සිල්පදයක් කැඩෙන නිසා පන්සිල් සමාදන් වෙන්නේ නැහැ. එතකොට ඒක ප්‍රශංසනීය දෙයක් නෙවෙයි ඒක. සමාදන් වෙන්න ඕන. කැඩුනොත් ආයෙ සමාදන් වෙන්න ඕන. සමාදන් වීමෙන් සමහර අයට හොඳට සිල් රකින්න පුළුවන්. තුරු කච්චාන මහරහතන් වහන්සේ දේශනා කරනවා සමහර වෙලාවට සමාදන් වුණාට ප්‍රകൃතියම සිල් නැහැ. පන්සිල් රකින්න බෑ. සමාදන් වුණා ඒත් මෙයාට පන්සිල් පද පාරක ගන්න බෑ. තව විකල්පයක් තියෙනවා සිල් රැකෙන. ඒ තමයි සද්ධාව, චිත්ත ප්‍රසාදය. ඒ කියන්නේ රහතන් වහන්සේලා ගැන හිතලා, බුදුරජාණන් වහන්සේ ගැන හිතලා මුළු හදවතින්ම මේ තියෙන පැහැදීමත් එක්ක එයා හිතනවා මන්නම් වැරද්දක් කරන්නේ නැහැ කියලා. බුදුරජාණන් වහන්සේ ගැන පැහැදීම වැඩි කරගන්න ඕන. ධර්මයේ ගැන පැහැදීම වැඩි කරගන්න ඕන. රහතන් වහන්සේලා ගැන පැහැදීම වැඩි කරගන්න ඕන. ඊළඟට අපාය කියන එක විශ්වාස කරන්න ඕන. දිව්‍ය ලෝකේ කියන එක විශ්වාස කරන්න ඕන. අන්න එහෙම හිතේ ඇති වෙන සද්ධාව කියන එක නිසා සීල්පද රැකෙනවා. ඒක යා මෙතෙක් සමාදන් වෙලා රැක ගන්න බැරි සීලය සද්ධාව වැඩි වීමෙන් රකින්න පුළුවන් වුණා. බුද්ධ කාලේ ශ්‍රද්ධාව නිසා බ්‍රහ්මචාරී වෙච්ච අය ඉන්නවා. දැන් එක දෙවි කෙනෙක් ගැන අපි අහලා තියෙනවා. එයා මනුස්ස ලෝකෙ ඉද්දින් සාරිපුත්ත මහරහතන් වහන්සේ දානෙට වඩිනකොට සිරිපාදෝණය කළා. ඉතින් එයා එදා ඉඳලා මේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ වටිනාකමත් එක්ක ඒ සිරිපා අල්ලපු අද්දකින් ස්ත්‍රියක් අල්ලන්න කැමති වෙලා නැහැ. ඒ නිසා ඔහු තමන්ගේ බිරිඳට කියනවා මේ අද්දක ධාතු කරඬුවක් වගේ වුණා. ඒ නිසා මේ අද්දකින් මං ස්ත්‍රියක් අල්ලන්න කැමති නැහැ. ඒ නිසා මං බ්‍රහ්මචාරී වෙනවා කියලා. ඈලා දෙකට කැමති වුණා. ඒ පිරිසම දෙව්ලොව ගියා. දෙව්ලොව ගිහිල්ලත් බ්‍රහ්මචාරී. ඒකට ඒක උනේ ශ්‍රද්ධාව නිසා. ඒ නිසා ශ්‍රද්ධාව මුල් කරගෙන මේ සීල් රකින්න පුළුවන් වෙනවා. ඒ නිසා ඔබට සීල් රකින්න අමාරු නම් ඔන්න විසඳුම් තුනක්. සමාජයට ප්‍රകൃතියෙන් එන්න ඕනේ. ඒක බැරි වුණොත් කරන්න දෙයක් නැහැ. දෙවෙනි විකල්පය තමයි සමාදන් වෙන්න ඕන. තුන්වෙනි එක තමයි ශ්‍රද්ධාව වැඩි කරගන්න ඕන. සීල්පද රකින්න අමාරු වුණා කියන එකත් එක්ක බණ ආන්න තුන් ඉන්න එපා. සීල්පද රකින්න අමාරු එකත් එක්ක බුදුගුණ වැඩිපුර අහන්න. දහම් ගුණ වැඩිපුර අහන්න. රහතන් වහන්සේලාගේ සීලය ගැන වැඩිපුර අහන්න. පිරිසුදු ජීවිතය ගැන වැඩිපුර අහන්න. හිතෙන් ගරු කරන්න. ඊළඟට අපාය ගැන තියෙන බය, දිව්‍ය ලෝකෙ ගැන තියෙන තියෙන ආනිසංස ඒවා ගැන නිතර අහන්න. සීල්පද පුංචි වෙලාවක් රැකලා එකෙන් ලැබූ සීල ආනිසංස ගැන අහන්න. එතකොට ඇති වෙන සද්ධාවත් එක්ක සීලේ රකින්න පුළුවන්. ඕන විසඳුම් තුනයි. ඊළඟට කෙනෙකුට උපදිනවා සමතය තුලින් සීලේ රකින්න පුළුවන් වෙනවා. 4. 5. විදර්ශනාව තුලින් සීලේ රකින්න පුළුවන් වෙනවා. සමතය විදර්ශනාව කියන්නේ සමතය කියන්නේ හිත සංසිඳීම. විදර්ශනාව කියන්නේ ඇත්ත දැකීම. එතකොට මේ පංසිල් පද 5 රකින්න හිතට ශක්තිය එනවා. හිත සංසිඳෙන අරමුණු හිතන්න ඕන. විදර්ශනාව කියලා කියන්නේ යථාර්ථය දකින්න ඕන. ඒ කියන්නේ මේ අනිත්‍ය ස්වභාවය.
දුක් ස්වභාවය, අනාත්ම ස්වභාවය, කාමී ආදීනව මේවා හිතන්න ඕන. ඒකේ යථාර්ථය. ඊළඟට තමන් කරන කර්මයක් එක්ක තමන් විපාක වලට ලක් වෙන්නේ හැටි. කර්මයේ දායාද කරගෙන ඉන්න හැටි. ඒ ඔක්කොම යථාර්ථය. ඒවා හිතනකොට නැත්තම් සමතේ විදිහට හිත සංසිඳවනකොට සීල රැකෙනවා. සීල රැකෙන්න අමාරු අය සමතේ එක්ක භාවනාවක්, මෛත්‍රී භාවනාව, අසුභ භාවනාව, බුද්ධානුස්සති භාවනාව, ඡාගානුස්සති භාවනාව ආදී භාවනා අරමුණු පැත්තට යොමු වීම හොඳයි. හිත ඇවිස්සෙන අරමුණු වලට වඩා හිත සංසිඳෙන අරමුණු පාවිච්චි කරන්න ඕන. ඊළඟ එක තමයි විදර්ශනාව. අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් විදර්ශනා කිරීම. කාමයේ ආදීනව, පටිච්ච සමුප්පාදේ, මැරිලා ඉපදෙන හැටි. මේ ඔක්කොම නුවණින් විමසන්න ඕන. එතකොට තමන්ගේ ජීවිතයේ ඇත්ත තමන්ට පේනකොට එයාට සතෙක් මරන්න විදිහක් නැහැ. හොරකමක් කරන්න විදිහක් නැහැ. වැරදි කාමසේවනය කරන්න විදිහක් නැහැ. ඊළඟට බොරුවක් කියන්න විදිහක් නැහැ. සුරාමේරේ පානය කරන්න විදිහක් නැහැ. මේ ලෝකේ තමන්ට පවක් කළා හැංගෙන්න තැනක් නැහැ පින්වතුනි. අර එක ආචාර්යවරයෙක් හිතලා තියෙනවානේ තමන්ගේ සුරූපී දියණිය දක්ෂ ශිෂ්‍යයන් අතර කාටද දෙන්නේ කියලා ඔහුට එකපාරම හිතන්න අමාරුයි. ඇයි ශිෂ්‍යයෝ අතර ලස්සන තරුණියෝ ඉන්නවා. ශිෂ්‍යයෝ අතර රාජකුමාරයෝ නැත්නම් ධනවත් කුමාරවරු ඉන්නවා. ශිෂ්‍යයෝ අතර දක්ෂ අය ඉන්නවා. ශිෂ්‍යයෝ අතර ඊටාම සාන්ත ගති පැවතුම් ඇති අය ඉන්නවා. එතකොට ගුරුවරයා කල්පනා කළා මම මේ අයගෙන් කාටද මගේ දුව දෙන්නේ? දක්ෂයෙකුට දුන්නොත් දුව ආරක්ෂා වෙනවා. ඊට පස්සේ ධනවත් කෙනෙකුට දුන්නොත් දුවට සැප ලැබෙනවා. ඊළඟට රූපී ලස්සන රූපයක් තියෙන කොල්ලෙකුට දුව දුන්නොත් එහෙම ඒ දෙන්න ප්‍රියමනාප වාසය කරනවා. ඊළඟට සීලවන්ත කෙනෙකුට දුන්නොත් එහෙම කෙනෙක්ව සැක කරන්නේ නැතුව සැනසෙල්ල ජීවත් වෙන්න පුළුවන්. හරි දැන් මං යම් ප්‍රශ්නයකට මොන දුන්නා. දැන් ගුරුවරයා කල්පනා කරා. මං මේක යම් පරීක්ෂණයකින් මේක විසඳ ගන්න ඕන කියලා ගෝලයන්ට කතා කරලා කිව්වා ගෝලේනි මං යම් උත්සවයක් කරනවා. මං ඒ උත්සවයට මගේ යම් අදිෂ්ඨානයක් තියෙනවා. ඒ තමයි මගේ දුවට තෑගි භෝග දෙන්න ඕන. උඹලගේ අතින් ඒ තෑගි භෝග ගේන්න ඕන. හැබැයි ගෙනාවට මෙන්න මෙහෙමයි. කිසිම කෙනෙක් දන්නේ නැතුව හොරෙන්. කිසි කෙනෙකුට අහු වෙන්නේ නැතුව හොරෙන් කාටවත් දැනෙන්නේ නැති වෙන්න උඹලා රත්තරන් චේන් එකක් හෝ මුද්දක් හෝ ඔයගේ රන් භාණ්ඩයක් හොරකම් කරගෙන වරිලා. මේකෙන් තමයි මගේ උත්සවය කරන්නේ. කිසි කෙනෙකුට දැනෙන්නේ නැතුව ඉන්න ගේන්න කිව්වා. ඊට පස්සේ ගෝලයෝ ටික ඔක්කොම යවුවා. සෑම ගෝලයකම මොන හරි දේවල් අරන් ආවා. එක ගෝලයක් මොකුත් අරගෙන ආවේ නැහැ. ඊට පස්සේ ගුරුවරයා අහනවා මේ ඇයි පුතා උඹ මොකුත් ගෙනාවේ නැත්තේ? ඊට පස්සේ ආචාර්යතුමනි ඔබතුමා කිව්වනේ කිසි කෙනෙක් දන්නේ නැතුව. හොර රහසේ කිසි කෙනෙකුට දැනෙන්නේ නැතුව ගේන්න කියලා. මම ගොඩාක් කල්පනා කරලා බැලුවකෝ එහෙම ගේන්න. එහෙම ගේන්න විදිහක් නැහැ. හේතුව තමන් හොරකම් කළොත් තමන්ගේ හෘද සාක්ෂිය දන්නවා මම හොරකම් කළා කියලා. ඊට පස්සේ දෙවිවරු ඉන්නවා. දෙවියන්ට පේනවා මේක හොරකම් කළා කියලා. හිත පේන ශ්‍රමණ බ්‍රාහ්මණවරු ඉන්නවා. එයාට පේනවා මම හොරකම් කළා කියලා. නැත්te ලෝකේ රහෝ නාම මේ ලෝකේ රහසක් කියලා එකක් නැහැ. කොච්චර දොරවල් වහගෙන අඳුරු කුටි ඊළඟට තැන් වල ලඳු කැලෑවල පඳුරු වාසේ කාටවත් හොයාගන්න බැරි විදිහට වර්ධි හැසිරුණාට මේ ලෝකේ හැම රහසක් කියලා එකක් නැහැ. හෘද සාක්ෂිය දන්නවා උඹ මේ දේ කළාද නැද්ද කියලා. දෙවිවරු දන්නවා උඹ මේ දේ කළාද නැද්ද කියලා. දිවස් තියෙන මේ දෙවි දේවතාවෝ සමන බ්‍රාහ්මණවරු දන්නවා. මේක කොහොම වහන්නද යම් කිසි බුද්ධ ශාසනයක බුදු කෙනෙක් ළඟට ගියාට පස්සේ බුදුරජාණන් වහන්සේට පේනවනේ සංසාරයේ මේක කරපු දේවල් ටික. තප්පරයට පේනවා. මලකට වතුර ටිකක් ඉස්සත් ඒකත් පේනවා. අනාවරණ ඥානී මාගේ ශාස්ත්‍රු බුදුරජාණන් වහන්සේ. ඉතින් ඒ නිසා මේ ලෝකේ රහසක් කියලා එකක් නැහැ. ඔන්න ඔය ඇත්ත කල්පනා කරනවා. කල්පනා කරලා අපායේ විස්තර කල්පනා කරලා ඒ තමයි Tamanට මේ පංසිල් පද පහ රැකගෙන වරදින් අත් මිදෙන්න Tamanට සහයෝගය එන්නේ. බුදුරජාණන් වහන්සේ වදාළ ඒකට Tamanට අභිමානයක් තියාගන්න කිව්වා. අභිමාන තුනක් ගන්න කිව්වා. ඒ අභිමාන තුන තමයි
අත්තාධිපති කියන්නේ තමා අභිමානය. මං මේ වගේ කෙනෙක් මට මේක කරන එක සුදුසුද? මට මේක සුදුසුද? කියලා තමන් අභිමානයට කරගෙන මං වගේ කෙනෙකුට මේ පන්සිල් පද පහ කඩන එක සුදුසු නෑ කියලා හිතන්න කිව්වා. ඊළඟට ලෝකාධිපති කියලා කියන්නේ මම මේ වැරද්ද කළා අහු වුණොත් එහෙම ලෝකෙන් ලැබෙන දඬුවම් ගැන හිතන්න කිව්වා. ප්‍රාණඝාතයක් කරලා අහු වුණොත් ලෝකෙන් ලැබෙන දඬුවම්. හොරකමක් කළා අහු වුණොත් ලෝකෙන් ලැබෙන දඬුවම්. වැරදි කාම සේවනය කළා අහු වුණොත් ලෝකෙන් ලැබෙන දඬුවම්. ගෙවල් වලට අහු වෙලා, දරු මල්ලන්ට අහු වෙලා, ඥාතීන්ට අහු වෙලා හත් පොලේ ගා ගන්න වෙනවා. පරම්පරා ගානකටත් යනවා විස්තරي. බොරු කියලා අහු වුණොත්, බීලා වැටිලා අහු වුණොත්. ඉතින් ඒ නිසා මේ පන්සිල් පද පහ කැඩීමෙන් වෙන ආදීනව මේ ජීවිතේ අනුන්ගෙන් එන නිന്ദා අපහාස ඒවා හිතන්න කිව්වා. ඊට පස්සේ හිතන්න කිව්වා මේ ධම්මාධිපති කියලා කියන්නේ ධර්මයට ගරු කරලා. ඒ කියන්නේ පස්පව් දස අකුසල් කරන අය නිරේ යනවා. නිරේ විඳින දුක. පන්සිල් පද පහ රකින්න අය සුගතිය උපදිනවා. නිවනට ලං වෙනවා. ධර්මයේ පුරුදු කරපු කෙනෙක් බවට පත් වෙනවා. ඊළඟට ඒ ධර්මයට ගරු කරලා ප්‍රාණඝාතයෙන් වැළකීමේ ආනිසංස තියෙනවා. උපනෝපන් ජීවිතේ දීර්ඝායුෂ සම්පන්නිය සැලසෙනවා. නිරෝගීකම සැලසෙනවා. ඊළඟට හොඳ මනා රූප දේහයක් ලැබෙනවා. සොරකම් කිරීමෙන් වැළකීමෙන් භවභෝග සම්පත් ධන දහන්‍ය ලැබෙනවා. තමන්ගේ දේවල් අනිත් අයට හොරකම් කරගන්න බැරුව යනවා. වැරදි කාම සේවනයෙන් වැළකීමෙන් උපනෝපන් ජීවිතයේ ආදරයේ සෙනෙහස ගෞරවයේ නම්බුව ආනුභාවයේ විසරද බව යසස ලැබෙනවා. මනා රූප සම්පත්තියක් ලැබෙනවා. ඇඟේ අඩුපාඩුකම් පිහිටන්නේ, දෝෂ පිහිටන්නේ, තනි වෙන්නේ, නිന്ദා අපහාස සතුරු අඩු වෙලා යනවා. වැරදි කාම සේවනයෙන් වැළකීමෙන්. ඊළඟට බොරු කීමෙන් වැළකීමෙන් එයාට මනා කටහඬක්, මනා දත් දෙපළක්. ඊළඟට මුඛයේ සුවඳ වෙනවා. අනිත් අයට ප්‍රියමනාප වෙනවා. තමන්ගේ වචනේ අනිත් අය අහනවා. අනිත් අය කීකරු වෙනවා. එයාගේ වචනේ ප්‍රබල සාක්ෂියක් වෙනවා. මේ ඔක්කොම ටික වචනෙන් කරපු පින්. ඊට පස්සේ සුරාමේරේ පානෙන් වැළකීමෙන් එයාට හොඳ නුවණක්, කල්පනා ශක්තියක්, තියුණු නුවණක්, ප්‍රශ්න අභියෝග වලට මුහුණ දෙන්න පුළුවන්කම, දරා ගැනීම, සියදිවි හානි කරගන්න නැති බව, හොඳ මතක ශක්තිය, ඒ ඔක්කොම ඇති වෙනවා සුරාමේරේ පානේ නොකිරීමෙන්. ඉතින් ඒ ධර්මයට ගරු කරන්න කියනවා. දෙවියන් අතර ඉපදෙන එක, ඊළඟට නිවනට ලං වෙන එක. පන්සිල් පද පහ ගෞරවයෙන් රැකලා ඒ පින් බලයට නිවන් දැක්කා ඉන්නවා. ඉතින් මේ ආනිසංස සිහි කරන්න කියනවා. ආදීනව සිහි කරන්න කියනවා. ඒ තමයි ආදීනව පස්පව් දස අකුසල් කළොත්. ඒ තමයි සත්තු මෙරුවොත් එම අඩු ආයුෂින් මැරෙන්න වෙනවා. ලෙඩ දුක් කරදර වලට මුහුණ දෙනවා. නිරේ ඉපදෙන්න වෙනවා. තිරිසන් ලෝක, പ്രേත ලෝක වල ඉපදෙන්න වෙනවා. පන්සිල් පද පහ කැඩීමෙන්. සොරකම් කිරීමෙන් මනුස්ස ලෝකයක ඉපදුනත් නිර්ධන වෙලා, දුප්පත් වෙලා, අනුන්ට අතපාන තැනට ජීවත් වෙන්න වෙනවා. වැරදි කාම සේවනය කළොත් සතුරු හැදෙනවා. මහත්තයාගේ ආදරේ, නෝනලාගේ ආදරේ, දරුවන්ගේ ආදරේ නැති වෙනවා. හදිහෝනියන් අනවින කොඩිවින වලට නිතර බඳුන් වෙනවා. සතුරු වැඩි වෙනවා. යන තැන යාට කැපිල්ලට අරහට ඉන්නවා කවුරු හරි. ඊළඟට පිරිමි ජීවිතේ නැති වෙනවා. නපුංසක ජීවිත ලැබෙනවා. මේ ඔක්කොම වැරදි කාම සේවනයේ විපාක. බොරු කියන එක නිසා තමන්ගේ වචනේ පිළිගන්නේ නැතු වෙනවා. දත් දෙපළ හරියට පිහිටන්නේ නැතු වෙනවා. ඊට පස්සේ මුඛේ දුර්ගන්ධ වෙනවා. තමන්ගේ වචනේට අනිත් අය කීකරු වෙන්නේ නැතු වෙනවා. කටහඬ මිහිරි නැතුව යනවා. එයා කියන දේ කවුරුවක් ගණන් ගන්න නැතුව යනවා. තමන්ට වද දෙන දරු පිරිසක් හැදෙනවා. ඊට පස්සේ සුරාමේරේ පානය කිරීමෙන් සතර අපා උප්පත්ති වගේම මනුස්ස ලෝකයට ආවට පස්සේ මන්ද බුද්ධික වෙලා උපදිනවා. උමතු වෙනවා. පොඩි දේ දරා ගන්න බැරුව යනවා. සීදිවි නසා ගන්න තැනට මනස කඩාගෙන වැටෙනවා. මේ ඔක්කොම ආදීනව. එතන මේ විදිහට දැන් දුගතිය උරුම වෙනවා. නිවනින් ඈත් වෙනවා. මේවා ධර්මයේ සිහි කරන්න කියනවා. ඒ නිසා අනේ මං නම් ඒ වගේ පැත්තකට යන්නේ නැහැ කියලා මේ කල්පනා කරන්න කියනවා.
අත්තාධිපති තමාව මූලික කරගෙන හිතන්න ඕන කියනවා මං වාගේ වැදගත් කෙනෙකුට. මේ නැත්තම් අපි නම් ශ්‍රමණයන් වහන්සේලා. ඔබ නම් උපාසක උපාසිකාවෝ. එහෙම නැත්තම් ඔබ බෞද්ධ පවුලක, වැදගත් පවුලක, හොඳ පවුලක. ඊළඟට ඔබ තෙරුවන් සරණ ගිය අය, බුදුන් සරණ ගිය අය, හොඳට ඉගෙන ගත්ත අය, හොඳ රස්සාවල් කරන අය, ගමේ හොඳ නම්බුවක් තියෙන අය. මේ වාගේ මිනිසුන්ට පන්සිල් පද පහ කඩන එක හොඳද? කියලා Tamanට අභිමානයක් ගන්න කියනවා. ඉතින් මේවා ලීසි නෑ. අත්තාධිපති කියන තැනට එන එක ලීසි නෑ. ධම්මාධිපති කියන තැනට එන එක ලීසි නෑ. ලෝකාධිපති කියන තැනට එන එක ලීසි නෑ. මොලෙන් කල්පනා කරන්න පුළුවන් පින්වන්තයාට තමයි මේවා ගොනු කරගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේගේ ශාසනය වදාලා ඉස්සර රජවරු අතර කතාවක් ඇතුණා මේ පන්සිල් පද පහෙන් මොකද්ද රකින්න අමාරුම කියලා. එක්කෙනෙක්ව ප්‍රාණඝාත, එක්කෙනෙක්ව සොරකම, එක්කෙනෙක්ව වැරදිකාම, එක්කෙනෙක්ව බොරු කීම, එක්කෙනෙක්ව සුරාමේරී කියලා. බුදුරජාණන් වහන්සේ ළඟට පැමිණිලා බුදුරජාණන් වහන්සේ වදාළේ එහෙම නෙවෙයි. Tamanට අමාරු සිල්පදේ තමයි අමාරුම සිල්පදේ කියෝ. එක එක්කෙනාට වෙනස් කියෝ. නිසා ඔයාලටත් ওই පන්සිල් පද වහෙන් අමාරුම එකක් ඇති. ඉතින් මේ පන්සිල් පද පහ අමාරු වෙනකොට සිල්පද රැකෙන ක්‍රම පහක් තියෙනවා. එකක් ප්‍රകൃතියෙම රැකෙනවා. එකක් සිල්පද සමාදන් වෙලා රැකෙනවා. එහෙම නැත්නම් සද්ධාව වැඩි කර ගන්නවා. එහෙම නැත්නම් සමත භාවනාවකට යන්න ඕන. එහෙම නැත්නම් විදර්ශනා භාවනාවකට යන්න ඕන. මේ ක්‍රම පහෙන් රැකෙනවා. ඊළඟට මේ සිල්පද රකින්න ගියාම මං වාගේ කෙනෙකුට මේක සුදුසුයිද මේ වාගේ දහදරා වැඩ කිරීම කියලා අර තමන්ගේ නම්බුව පවුල ඔය ගැන හිතලා මේ වලකින්න ඕන වරදින්. එහෙම නැත්නම් ලෝකාධිපතිය ලෝකේ නිന്ദා අපහාස අවලාද දඬුවමට බයෙන් වැරදින් ආත්මෙ දෙන්න ඕන. එහෙම නැත්නම් පින්පව් විශ්වාස කළා. මෙලෝ පරලෝ විශ්වාස කළා. අපාය දිවි ලෝකෙ විශ්වාස කරලා මැරිලා උපදින එක ගැන විශ්වාස කළා වරදින් ආත්මෙ දෙන්න ඕන. ඉතින් මේ ආදි වශයෙන් ක්‍රම සහ විදි තියෙනවා. උත්සාහ කළා බලමු. අපිට තව මෙච්චර කාලයක් පන්සිල් පදවා පහවත් බහුතරයකට ඉතින් රැක ගන්න බෑනේ ඉතින්. ආයේ මොන ලොකු දේවල් කොහොම කරන්නද? ඉතින් ඒ නිසා පින්වතුනි ඔන්න අද මේ සීලය පිළිබඳව විසඳුමක් අපි සාකච්ඡා කළා. ඉතින් ඒ නිසා අපි කාටත් උතුම් සීලයක් ආරක්ෂා කර ගැනීමට ශක්තිය ධෛර්යය උපදීවා කියලා අදිෂ්ඨාන කරනවා.